ටච් ස්කිල් වැඩි කරගන්න කැමති ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටච් ස්කිල් channel එකට. ඔයාගේ PC එකට third party security software එකක් install කරන්න ඕනේ වුණත් Windows Defender එකෙන් මේ software එක install කරන්න දෙන්නේ නැහැ නේද? අන්න ඒ වගේ වෙලාවට අපිට Windows Defender එක පොඩි වෙලාවකට disable කරගන්න සිදු වෙනවා. අද වීඩියෝ එක කොහොමද Windows Defender එක disable කරගන්නේ කියලා. රැඳිලා ඉන්න මේ වටිනා වීඩියෝ අවසානය වෙනතෙක්. ඔයාගේ PC එකේ search bar එකට ගිහින් Windows Defender කියලා type කරන්න. දැන් ඔයාලට දකින්න පුළුවන් Windows Defender Security Center කියලා ටැබ් එකක්. මේක ක්ලික් කරන්න. දැන් ඔයාට වම්පස ඉහළ කෙළවරේ ලයින්ස් 3ක් තියෙනවා. එතන ටච් කළාම ඔයාට දකින්න පුළුවන් virus and threat protection කියලා. මේක ක්ලික් කරන්න. virus threat protection settings යන්න. virus threat protection settings ගියාම ඔයාට බලා ගන්න පුළුවන් real time protection කියන එක. ඒකේ තියෙන බටන් එක off කරන්න. දැන් ඔයාලට dialog box එකක් එයි. ඒක yes දෙන්න. හරි. දැන් ඔයාගේ PC එකේ Windows Defender එක off කරලා තියෙන්නේ. දැන් ඔයාට ඕනෑම third party security software එකක් install කරගන්න පුළුවන්. ඔයාගේ third party security software එක install කරගත්තට පස්සේ අනිවාර්යෙන්ම නැවත real time protection එක on කරලා තියාගන්න. මෙවැනි tech skill videos සමග දිගටම රැඳී සිටින්න subscribe කරන්න අමතක කරන්න එපා.